රිදෙන්න කොමස් ඩේලි ඩෝස් නම්බර් 4 එක තමයි දැන් අපි සූදානම් වෙලා ඉන්නේ සම්බන්ධ වෙන්න. බලමු අද දවසේ අපිට සාකච්ඡා කරන්න තියෙන ප්‍රශ්නය මොකක්ද කියලා. ප්‍රශ්න අංක 10. ප්‍රශ්න අංක 10. හරි බලමු. ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ රක්ෂණය කර තිබූ දිසානායකට අයිති මෝටර් රථය. හරි. බැලු බැලමටම පේනවා මේක රක්ෂණයේ පාඩම ආශ්‍රිතව අහපු ප්‍රශ්නයක් කියලා. මේකේ තියෙනවා මෙහෙම විස්තර ටිකක්. ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ රක්ෂණය කරලා තිබ්බ දිසානායක කියන පුද්ගලයාට අයිති මෝටර් රථය. ඔහුගේ රියදුරු වන බණ්ඩාර විසින් පදවාගෙන යන අතරතුර අනතුරකට භාජනය විය. වාහනයේ අයිතිකාරයා තමයි දිසානායක. එයා තමයි තමන්ගේ වාහනේ රක්ෂණය කරලා තියෙන්නේ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ. හරි. හැබැයි යාගේ රියදුරු තමයි අනතුර සිද්ධ වෙන වෙලාවේ වාහනේ පදවාගෙන ගිහින් තියෙන්නේ. හැබැයි රියදුරුව රක්ෂණ ගිවිසුමට සම්බන්ධයක් නැහැ. රක්ෂණ ගිවිසුමට සම්බන්ධ වෙන්නේ රක්ෂණ ගිවිසුමේ රක්ෂණ අයිතිය තියෙන රක්ෂයේ හිමිකම් පවතින එයා දාල වත්කමේ අයිතිකාරයා සහ කවුද? රක්ෂණ සමාගම. හරි අපි බලාගෙන යමු. මෙම සිද්ධියේ සඳහන් රක්ෂණයට සම්බන්ධ පළමු පක්ෂය හා දෙවන පක්ෂය පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්නලු. පුතේ රක්ෂණයට සම්බන්ධ ප්‍රධාන පාර්ශවයන් තුනක් අපි දකිනවා. පළමු පාර්ශවය රක්ෂිතයා. ඒ කියන්නේ රක්ෂණ ආවරණය ලබා ගන්නා පුද්ගලයා හෝ ආයතනය. අංක 2 රක්ෂකයා. රක්ෂකයා කියන්නේ රක්ෂණය කරන රක්ෂණ සමාගම හෝ රක්ෂණ ආයතනය. රක්ෂණ ආවරණය ලබා දෙන ආයතනය. ඊට පස්සේ තුන්වන පාර්ශවයේ බාටපත් වෙන්නේ හානියට පත්වන බාහිර දේපල හෝ බාහිර ජීවිත. එතන අපෙන් මේ ප්‍රශ්නය ඇතුලේ අහලා තියෙන්නේ පළමු පාර්ශවයයි දෙවන පාර්ශවයයි. තව විදිහට කිව්වොත් රක්ෂිතයයි රක්ෂකයයි. හොඳයි. මෙතනදී රක්ෂිතයා බාටපත් වෙන්නේ රක්ෂණ ආවරණය ලබාගත් දිසානායක. මෙයා තමයි තර පළවෙනි උත්තරේ බාටපත් වෙන්න ඕනේ. දෙවන පාර්ශවය බාටපත් වෙන්නේ එයාව රක්ෂණය කරපු රක්ෂකයා හෙවත් රක්ෂණ සංස්ථාව. මේක තමයි දෙවෙනි උත්තරේ බාටපත් වෙන්න ඕනේ. බලමු එහෙනම් දිසානායක සහ රක්ෂණ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව කියලා පිළිතුරක් තියනවද කියලා. පිළිතුරු අංක 1 බලමු. දිසානායක ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව. උත්තරේ 1. හරි. ප්‍රශ්න අංක 10ට පිළිතුර බාටපත් වෙනවා කෙලින්ම. පිළිතුරු අංක 1 ඉතුරු ඒවා කියවන තරම් දෙයක් නෙමෙයි කෙලින්ම අපිට උත්තරේ හම්බ වෙච්ච නිසා. ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්න අංක 11. සංනිවේදන ක්‍රියාවලියක ප්‍රතිපෝෂණය සම්බන්ධ පහත සඳහන් ප්‍රකාශ අතරින් නිවැරදි ප්‍රකාශය තෝරන්නලු. නිවැරදි ප්‍රකාශය තෝරන්නලු. හරි. අපෙන් අහන දේ තමයි මෙයා ප්‍රතිපෝෂණය සම්බන්ධ කාරණාවක්. ප්‍රතිපෝෂණය මේක ගැන පොඩ්ඩක් මතක් කරන්න අපි සංනිවේදන ක්‍රියාවලිය පොඩ්ඩක් ඇඳලා බලන්න වෙනවා. හොඳයි. සංනිවේදන කියන්නේ ක්‍රියාවලියක්නේ සංනිවේදනය කියන්නේ. එතකොට සංනිවේදන ක්‍රියාවලියක අපි සංනිවේදනය කරන්නේ පණිවිඩයක් වෙන්න පුළුවන්, තොරතුරක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් අදහසක් වෙන්න පුළුවන්. තොරතුරු, පණිවිඩ හා අදහසක් මුලින්ම යවන්න ඕනේනේ. ඒ පණිවිඩය හෝ තොරතුරු හෝ අදහස කියන දේ මුලින්ම තියෙන්නේ පුතේ පණිවිඩයේ යවන පුද්ගලයා ගාව. අපි අර කියනවා යවන්නා කියලා. එයාට තමයි මේ පණිවිඩය යවන්න අවශ්‍ය වෙන්නේ. යවන්නා විසින් යවන්නේ මොකක්ද? යවන්නේ මොකක්ද? එයා පණිවිඩය. පණිවිඩය තමයි යවන්නා විසින් යවන්නේ. යවන්නා පණිවිඩය යවනවා පුතේ මොකක් කරහාද? එයාට පාවිච්චි කරන මේ සඳහා යම්කිසි සංනිවේදන මාධ්‍යයක්. සංනිවේදන මාධ්‍යයක්. ලිඛිත මාධ්‍යයක් වෙන්න පුළුවන්, වාචික මාධ්‍යයක් වෙන්න පුළුවන්, ඊට පස්සේ විද්‍යුත් මාධ්‍යයක් වෙන්න පුළුවන්, සංකේත හා සංඥා බාටපත් වෙන්න පුළුවන්. ඒකට සුදුසු සංනිවේදන මාධ්‍යයක් එයා යොදා ගන්න ඕනේ. ඒ මාධ්‍ය හරහා මේ පණිවිඩය ලබා දෙන්නේ කාටද? පණිවිඩය ලබන්නාට. ලබන්න. පණිවිඩය ලබන්නාට තමයි මේ පණිවිඩය හම්බ වෙන්නේ. එහෙනම් දැන් ආපහු පිළිවෙලට කිව්වොත් යවන්නා පණිවිඩය යවනවා මාධ්‍යයක් කරහා ලබන්නාට. දැන් උන් ලබන්නාට පණිවිඩය ලැබුණා. ලැබුණාට පස්සේ
එයා නිකන් ඉන්න බෑනේ. ඒ ලැබුණු පණිවිඩය සම්බන්ධයෙන් එයා ප්‍රතිචාරයක් දක්වන්න ඕන. එයා මොකද දක්වන්න ඕනේ? ප්‍රතිචාරයක්. පුතේ අන්න ඒ දක්වන එයාගේ ඒ ලැබුණු පණිවිඩය ලැබුණට සම්බන්ධයෙන් එයා ක්‍රියා කරන ආකාරයට අපි කියනවා ක්‍රියා කරන ආකාරයට එයා මේ පණිවිඩය සම්බන්ධ දක්වන ප්‍රතිචාරය කියලා. එයා ඒ සම්බන්ධ දක්වන හැසිරීම ප්‍රතිචාරය. හරි. දැන් මේක නියම වැඩක්. පණිවිඩය යවන්නා පණිවිඩය යවුවා මාධ්‍ය හරහා ලබන්නාට. ඔන්න එයා ඒ ලැබුණු පණිවිඩයෙන් ඔන්න එයා හැසිරීමක් දැක්වුවා. එයා ඒකට ප්‍රතිචාර දැක්වුවා. හැබැයි මේ පණිවිඩේ යවපු කෙනා තාම දන්නේ නැහැ ලබන්නාට පණිවිඩේ ලැබුණාද සහ ලැබුණු පණිවිඩයට තේරුණාද කියලා. එහෙනම් ලබන්නාට දැන් පොඩි වගකීමක් පැවරෙනවා. මොකද්ද වගකීම? මට පණිවිඩේ ලැබුණා. ඒ ලැබුණු පණිවිඩේ මම තේරුම් ගත්තා කියලා මේ ලබන්නා විසින් නැවත යවන්නාව දැනුවත් කරන්න ඕනේ එක්ක වාචිකව නැත්නම් වාචික නොවන වෙනත් මාර්ගයකින්. ඒ කියන්නේ නැවත දැනුමින් පෝෂණය කරන්න ඕනේ මට පණිවිඩේ ලැබුණා ලැබුණු පණිවිඩේ මං තේරුම් ගත්තා කියලා. ඒ නැවත දැනුමින් පෝෂණය කරන නිසා අපි අර කියනවා ප්‍රතිපෝෂණය කියලා. මොකද්ද පුතේ වචනය? ප්‍රතිපෝෂණය. එහෙනම් ප්‍රතිපෝෂණය කරන්නේ කාවද? යවන්නාව. ඔන්න ඔය ප්‍රතිපෝෂණය යවන්නාට ලැබුණාට පස්සේ තමයි sannivedana ක්‍රියාවලිය කම්ප්ලීට් වෙන්නේ සම්පූර්ණ වෙන්නේ. එහෙනම් මේක තමයි sannivedana ක්‍රියාවලිය. මේක නිතරම විභාගවල ප්‍රශ්න විදියට අහලා තියෙන කොටසක්. බලමු අපෙන් අහන ප්‍රශ්නේ මොකක්ද කියලා මේ සම්බන්ධයෙන්. sannivedana ක්‍රියාවලියක ප්‍රතිපෝෂණය අර අන්තිම වචන නේද? හරි. සම්බන්ධ පහත සඳහන් ප්‍රකාශ අතරින් නිවැරදි ප්‍රකාශය තෝරන්නලු. ප්‍රතිපෝෂණය කවුරු විසින් කාටද? ලබන්නා විසින් යවන්නාට නේද? හරි නියමයි. බලමු. පළවෙනි පිළිතුර පණිවිඩය යවන්නාගෙන් ලබන්නාට වාචිකව හෝ වාචික නොවන මාධ්‍යකින් ලැබෙන ප්‍රතිචාරය ප්‍රතිපෝෂණය. වැරදි නේද? යවන්නාගෙන් ලබන්නාට නෙමෙයිනේ. ලබන්නාගෙන් යවන්නාට. හරි. එහෙනම් ඒ පිළිතුර නම් ඒක වැරදි. දෙවෙනි එක බලමු. පණිවිඩය ලබන්නාගෙන් නියමයි. කෙලවර හිටපු එක්කෙනාගෙන් යවන්නාට නියමයි. වාචිකව හෝ වාචික නොවන මාධ්‍යකින් ලැබෙන ප්‍රතිචාරය ප්‍රතිපෝෂණය. උත්තරේ දෙක නේද? අපි පිළිතුරු සාකච්ඡාවේ තිබ්බ විදිහටම ලස්සනට තියෙනවා. එහෙනම් පිළිතුරු අංක 2 තමයි වඩා ගැළපෙන්නේ. අපි රූප සරහනත් එක්කම අපි මේක චෙක් කරා. මේ තමයි අපේ 2016 O level commerce paper 11 වෙනි ප්‍රශ්නය. නැවතත් අපි ඉක්මනින්ම සම්බන්ධ වෙමු daily dose number 5 එක්ක.